හඳුනාගත් සතොස අලෙවිසල් 21ක මූලික ව්‍යාපෘතියක් ලෙස ග්‍රෑම් 300 සහ 400 ප්‍රමාණයේ කුඩා ෆ්‍රෝසන් ෆිෂ් නැවුම් මාළු පැකට් හඳුන්වා දීමට නියමිත බව ලංකා ධීවර සංස්ථාවේ සභාපති JAK mark මහතා පැවසුවා. ලංකා ධීවර සංස්ථාවේ සභාපතිවරයා මේ බව පැවසුවේ පසුගියදා ගම්පහ බෞද්ධාලෝක මාවතේ පිහිටි ලංකා ධීවර සංස්ථාවේ මාළු වෙළඳසැලේ විශේෂ අලෙවි ප්‍රවර්ධන වැඩසටහනේදී අදහස් පළ කරමින්. පාරිභෝගිකයින්ට අඛණ්ඩව සාධාරණ මිලකට නැවුම් මාළු ලබා දීමට පියවර ගන්නා අතරම මීගමුව ගම්පහ ප්‍රාදේශීය කළමනාකරු සහ සහකාර මණ්ඩලය විසින් මෙහෙයවනු ලැබූ මෙම වැඩසටහනේදී විශේෂ දිනුම් ඇඳීමක්ද පවත්වා වටිනා ත්‍යාග පාරිභෝගිකයින්ට ප්‍රදානය කෙරුණා. ඉදිරියේ එළඹෙන අවුරුදු සමයේ ඇතිවිය හැකි මාළු හිඟය අවම කිරීමට සහ මිල වැඩිවීම පාලනය කිරීමට පියවර ගෙන ඇති බව ප්‍රකාශ කළ ධීවර සංස්ථාවේ සභාපතිවරයා කුඩා ප්‍රමාණයේ නැවුම් මාළු ඇසුරුම් කාගේත් අත්බෑගයේ වුවද පහසුවෙන් ගෙන යා හැකි බවද වැඩිදුරටත් පැවසුවා.